ජොබ් පෝස්ට් අද කෙලින්ම ඔයගොල්ලන්ට ඕනේ නම් ඉතින් IGI මේකේ ඕනි කට්ටියට ඇති කියලා මං හිතනවා. මේකේ ඉතින් IGI කියන්නේ ඉතින් ගොඩක් කට්ටිය ආස ගේම් එකක් කියලා දන්නවා. හරි ඉතින් මේ ඊළඟ PC එක නම් පොඩ්ඩක් අවුල් ගණන් ගන්න එපා. ස්ක්‍රීන් එකේ ඉරි 1 2 3 මගේ ඉතින් වැටිලා මේක ලැප්ටොප් එකක් ඈ. කියන්නේ මගේ ලැප්ටොප් එකක් අපි ඉතින් ගේම් එකක් ගහන ලැප්ටොප් එක නම් මට හරි බැක්ග්‍රවුන්ඩ් එක පෙන්නන්න ලැජ්ජයි මං හිතනවා. මම ඒ කරන්ට් ලයිට් ඔෆ් කරගෙන කමක් නෑ නේ කොල්ලෙක් විදියට පෙන්නන්න. අවුලක් නෑ ෂේප් එකේ. දැන් ඉතින් ඉස්සරහට ඉතින් ගේමක් ගහන්න බලන්න මේ තමයි. බලමු දැනට බින්දි දැන් පටන් ගත්තම දවසට හරි ගේමක් ගහන්න පුළුවන් වෙයි. හරි, මේක අපි ලස්සනට ගේම් එකක් ඉතින් මන්ට IGI බේ කියන මිෂන්ස් මං හිතන්නේ ඔක්කොම මගේ ගහලා තියෙන්නේ. මිෂන් ඔක්කොම වගේ මේ ගහලා තින්නේ. මන්ට IGI gaming video එකක් ඕන නම් කියන්න. IGI gaming කියන වීඩියෝ එකක් ගෙන්නන්න ඔය ටික අප්ලෝඩ් කරනවා අනිවාර්යෙන්ම ඔයගොල්ලන් වෙනුවෙන් ඈ. හරි, මේකේ IGI තාම ඩවුන්ලෝඩ් කරන්න දන්නේ නැති, IGI download කරන්න බැරි වෙච්ච කට්ටිය ඉන්නවනම් ඉතින් ඒක ගැනත් මම වීඩියෝ එකක් ගේන්නම්. ඔයාලා සෙටප් එක කොහොමද කරගන්න ඕනේ, මොන වෙබ්සයිට් එකක්ද හොඳ කියලා මම ඔයගොල්ලන්ට අනිවාර්යෙන් ඊළඟ වීඩියෝ එකෙන් ගේන්නම්. Thank you so much. ඉතින් මේ වීඩියෝ දැනටත් ඔයාලා මාත් එක්ක බලනවා නම් මතක් කරලා මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා පොඩි උදව්වක් දීගෙන යන්න කියලා ඉල්ලනවා. Please, please, please. මං හිතන්නේ මේ දවස් හයකට හතකට විතර පස්සේ මං හිතන්නේ මේ වීඩියෝ එක YouTube එකට දාන්න මට ටයිමින් නෑ බං. මේ දවස් ටිකේ වැඩත් එක්ක හිර වෙලා ඉද්දි වීඩියෝ දාන්න ටයිම් එකක් නෑ. අපි ඉස්සරහට යන සෙට් වෙමු කියලා ගමන් අනිවාර්යයෙන්ම මගේ චැනල් ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරලා, අනිවාර්යයෙන්ම ෂෙයා කරලා හෙල්ප් එකක් දෙන්න. මෙන්න මේ තමයි ලෙවල් 1 එක. මේ තියෙන ඩීප් ඉන් මයින්ස් කියන එකට උඩ තියෙන ඉන්ෆර්මේෂන් කියලා තමයි දැන් මම ඒක ලෙවල් 1. ඩීප් ඉන් මයින්ස් කියලා තියෙනවා. අවුලක් නෑ ෂේප් එකක්. මේ සීන් එක දන්නවනේ උඹලා. මේකේ ගොඩක්ම සුපිරි අඩු මිෂන් එක ක්ලියර් වුණා කමන්නේ. මිෂන් එකටයි ඒ කියන්නේ මට මිෂන් එක වැටුණා කමන්නේ. අපි ඉස්සරහට සෙට්ටම මිෂන් එක ගහලා ගේම් ප්ලේ එක ඔයාලට අනිවාර්යයෙන්ම දාන්නම් බොයිස්. එහෙනම් බයි, see you later. අපි යනවා. බයි බයි.